ආයුබෝවන්, සුබ දවසක් මිත්‍රයා. ඔයා ඉඩමක් හරි නිවසක් හරි මිලදී ගන්නද බලාපොරොත්තු වෙන් ඉන්නේ? සංචාරක කර්මාන්තයටත් එක්කම වැවක් ළඟින් ඉඩමක් ගමුද? වැඩි වෙලා ගන්න නැතුව අපි බලමු මේ ඉඩම ගැන. ඉතින් මිත්‍රයා, මේ ඉඩම පිහිටලා තියෙන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ බදුවත්ත පලාපොත බෙලියත්ත කියන ලිපිනයේ. සින්නක්කර ඔප්පු සහිත අක්කර 5ක ඉඩමක් තමයි මේ ඉඩම. ප්‍රාදේශීය සභා සීමාව තුළ පිහිටලා තිබෙන මේ ඉඩමේ ඉඳලා තංගල්ල නගරයට තියෙන්නේ කිලෝමීටර් 7ක දුරක්. ඒ වගේම බෙලියත්තට තියෙන්නේ කිලෝමීටර් 3යි. කාමර 5ක්, සාලයක්, ටීවී ලොබි එකක්, වරන්ඩා එකක්, කුස්සියක්, ඒ වගේම කුස්සියට යාබදව වොෂ්රූම් එකක් එහෙමත් තියෙනවා. බිම ටයිල් කරලා සිවිල්ම ඉදි කරලා නල ජලය විදුලිය සහිතව තමයි මෙම නිවස සහිත ඉඩම අලෙවි කරනු ලබන්නේ. තංගල්ලත් බෙලියත්තත් අතර දඹේ වැව ආසන්නයේ පිහිටලා තිබෙන මේ නිවස සහිත ඉඩම පර්චේස් එකක් රුපියල් 50,000ක මුදලකට තමයි අලෙවි කරනු ලබන්නේ. ඉතින් සම්පූර්ණ ඉඩම ඔබට රුපියල් කෝටි 4.5ක මුදලකට මිලදී ගන්නට අවස්ථාව තිබෙනවා. පොල්, කොස්, දෙල්, දිවුල්, බෙලි, කෙසෙල්, දොඩම්, නාරං වගේ අවශ්‍ය කරන සෑම ගස් වර්ගයක්ම මේ ඉඩම තුල වගා කරලා තිබෙනවා. ඉතින් පදිංචිය මාරු කිරීම හේතුව නිසා අලෙවි කරනු ලබන මෙම නිවස මිලදී ගැනීම සඳහා ඇමතුමක් ලබා ගන්න දුරකථන අංකය මගින් එදිරිසිංහ මහත්මියට. ඉතින් නැවතත් මෙවැනි වීඩියෝවකින් හමු වනතුරු ප්‍රාර්ථනා කරන ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි.